වැඩේ අවුල්ද? කුඩු වෙලා වගේ නේ. ඔව් බං, ඔජසුත් ගලනවා. කසනවද? කසනවා කියන්නේ ඉන්නව නෑ බං. එහෙනම් වැඩේ පොඩ්ඩක් දරුණුයි ඈ. ඒ කිව්වේ? මචං උඹට HIV. ඉඳගින් තෝගේ කට. තොපි යාළුවද? මචං වැඩේ පොඩ්ඩක් අවුල්. හැබැයි ලොකුවට බය වෙන්න දෙයක් නෑ. එහෙනම් අවුලක් නෑ, බය වෙන්න දෙයක් නෙමෙයිනේ. කසන එක තමයි බං අවුල. බය වෙන්න එපා. උඹට ඔය තියෙන්නේ HIV. නනි මේ එහෙම කේස් එකක් නෙමෙයි නේ. මෙහෙම බය වෙන්න දෙයක් නෑ නේ. ඔයා ලොකු කෙනෙක් නේ. ඔයා දන්නවනේ සීන් එක නේ. ඔක මහා දෙයක් නෙමෙයි. ඒකනේ මං දැනගත්තා. ඒකනේ ඔයා වැඩිහිටියකින් අහන්න එපානේ. ඒකනේ යාළුවෝ මාව බය කරා. බය වෙන්න දෙයක් නෑ. ඔයාට ඒඩ්ස්. නවියා. නවියා මේ. අපෝ ඔයාට ඒඩ්ස්, ඔයාට ඒඩ්ස්, ඔයාට කියන එක තේරෙන්නේ නෑ. ඔයාට ඒඩ්ස්. අයියේ දැන් සනීපද? ඒ මේ උඹ බය වෙලාද ඉන්නේ? නෑ මං බය නෑ. දැන් ඒක හරි. ඔව් ඔව් මාත් මේ උඹට කියන්න ආවේ. උඹට ඔය HIV නෙමෙයි බං. එහෙනම්? ප්‍රීති කසාන. වැඩි කොහොමත් අවුලක් නෑ සනීපයිනේ. ආ ඔව් ඔව් දැන් හරි. කෝ පෙන්නපන්. ආ දැන් හරිනේ. කෝ බං බිජ්ජ? රැක පැනලා කපා ගත්තා..